ඉවර කරන්න යන්නේ. හායි, අපි දැන් ට්‍රිප් එක ඉවර කරන්න යන්නේ. කුෂාල් හායි කියන්න. හලෝ. හායි. මේ පොඩි හොටි එකකින් වැඩ පටන් ගන්න යන්නේ. මේ අපේ කට්ටියට සන්නු, අපේ පමි, ඒ වගේම ඩිරානි ඇතුලේ චුට්ටක් නිදි. දැන් මේමයි කරන්න යන්නේ. දැන් අපේ අපි හන්වැල්ලට, ඔව් හොටි එකක් බොන ගමන්. අපි හන්වැල්ලට දැන් ළඟා වෙලා ඉන්නේ. හන්වැල්ලේ ලියෝන් ෆුඩ් රෙස්ටෝරන්ට් එකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. පොඩි දුරක්. ඔව්, පොඩි දුරක් තියෙන්නේ. අපි දැන් ගොඩක් එන්ජොයි කරා, ගොඩක් එන්ජොයි කරලා. නේද? අපි දැන් අන්තිමට කුෂාන් ලොකු ෆන් එකක් ගත්තා. ලොකු එකක් ගත්තා කියන්න. ලොකු ෆන් එකක් අරගෙන දැන් අපි ගෙවල් වල යනවා. ඇත්තටම කට්ටිය මාර විදිහට එන්ජොයි කරා නේද අපි? එන්ජොයි කරා නේද? තාමත් එන්ජොයි කරනවා. නේද? Still enjoy. අපි ආපහු තර්ඩ් ට්‍රිප් එකත් එක්ක අපේ සියලුම යාළුවෝ ටික එකතු වෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලන්ට බායි කියන්න කැමති. හැබැයි අපි ආයෙ එන්නම් ඔයගොල්ලෝ වෙන දවසක කියන්නේ වෙන දවසක අපිට ෆ්‍රී වෙලාවක අපි දැන් බිසි ලයිෆ් එකක් නේ. ලියොන්ස් ෆුඩ් රෙස්ටොරන්ට් එක ඉස්සරහා ඉන්නේ. අපි අනිවාර්යයෙන්ම වෙන ට්‍රිප් එකකින් මේ වගේම නේද? තවත් වෙන ට්‍රිප් මේ වගේම තවත් ට්‍රිප් එකකින් ඔයගොල්ලොත් එක්ක හරි හමු වෙමු. බලාපොරොත්තු වෙනවා. බයි බයි..